මගේ නම අනුජ ලියනගේ. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨයේ දෙවන වසර විද්‍යාර්ථයෙක් විදියට අධ්‍යයන කටයුතු කරනවා. එතනදී මම ඉගෙන ගන්නේ සන්නිවේදන සහ නිර්මාණාත්මක කලා විශේෂ ගෞරව උපාධි පාඨමාලාව. මම Federation of Film Media Culture Entertainment පදනමේ media coordinator විදිහට වැඩ කටයුතු කරනවා. අපි විශ්වවිද්‍යාලවල අධ්‍යයන කටයුතු කරනවා. අපිට ප්‍රශ්නයක් තියෙනවා විඥාපන අවධියක, ඉන්ෆර්මේෂන් ඒජ් එකක අනාගතයේ රැකියාව කුමක්ද කියන එක. AI technology එක අභිමුව අපිට ලොකු ප්‍රශ්නයකට මේ වෙනකොට අපි මුහුණ දෙනවා. එතකොට එතනදී මම දැකපු කාරණාවක් තමයි අනාගත ලෝකයේ ඩිමාන්ඩ් එක අඩු නොවන වෘත්තීන් අතර මේ health and wellness කියන කන්සෙප්ට් එක ලෝකයේ කවමදාකවත් ඩිමාන්ඩ් එක අඩු නොවන දෙයක්. මම අපේ ස්ටුඩන්ට්ස්ලාට අපේ සම මිතුරු මිතුරියන්ට කියන්නේ අනාගතයේ අපිට ඉම්ප්ලිමන්ට් කරන්න පුළුවන් හොඳ පාත් එකක් තමයි කොරියන් බියුටි කල්චර් එක කියලා කියන්නේ. K beauty කියන්නේ තවත් එක කඩයක් නෙමෙයි. මේක කල්චර් එකක්. අපේ මේ K beauty culture 2025 seminar එක සහ වර්ක්ෂොප් එක නොවැම්බර් මාසේ 23, 24 සහ 25 කියන දවස් තුනේදී ශ්‍රී ලංකාවේ සිද්ධ වෙනවා. ඊට පසු අපි ඒක මෝල්ඩිව්ස් වලට අරන් යනවා. ලංකාවේ මේ ව්‍යාපෘතියත් එක්ක 23 වෙනිදාට එකතු වෙන්න ඔබ සියලුම දෙනා විශේෂයෙන්ම අපේ විභාග ලියලා ඊළඟට කරන්නේ මොකක්ද කියලා හිත හිත ඉන්න පිරිස එන්න මේක ඇවිල්ලා බලන්න. ඒ වගේම ගෙදර ඉන්න ගෘහණියන් දැනටත් මේ ක්ෂේත්‍රයේ ඉන්න වැඩිහිටි පිරිස හැමෝම එන්න.